हाय කොහොමද හැමෝටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. මම දිල්ෂාන්. මගේ YouTube channel එක දිල්ෂාන් ටැටූ හැමෝම දන්නවා ඇති. අදත් මම ගෙනාවේ ඔකට අලුතෙන් ටියුටෝරියල් එකක්. ඒ කියන්නේ අපි දැන් මම කලින් වීඩියෝ එකක් කරා YouTube එකේ ටැටූ නීඩල්ස් ගැන. ඊට අමතරව මම අද තීරණය කරා මොකද්ද මේ ටැටූ මැෂින් එක කොයිල් මැෂින් එක කියන්නේ ලයිනර් මැෂින් එකයි ෂේඩ් මැෂින් එකයි අතර තියෙන වෙනස සහ ඊට අමතරව අපි රොටරි මැෂින් එකක් එතකොට පෙන් මැෂින් එකක් පාවිච්චි කරනකොට මේ මැෂින් වල අතර තියෙන වෙනස ගැන තමයි අද මම ඔකට වීඩියෝ එකකින් ගේන්නේ. මම දැන් මාසෙකට විතර කලින් මම ටැටූ ගෲප් එකක් හදුවා ටැටූ කලාව ඉගෙනගමු කියලා. ඒකේ මෙම්බර්ස්ලා දැන් 100ක් එකතු වෙලා ඉන්නවා. මගේ Facebook page එක අනිවාර්යෙන් share කරලා තියාගන්න. ටැටූ ඉගෙන ගන්න අයට වැදගත්ම වෙන කරුණු සහ ඒ දේවල් ගැන මම අනිවාර්යෙන්ම කියලා දෙනවා මුල සිටම. ඊට අමතරව මගේ YouTube channel එක subscribe කරලා තියාගන්න. හැමෝටම වැදගත් වෙයි කියලා හිතනවා නම් කොහොමත් මගේ channel එක share කරන්න. හොඳයි අපි වැඩි කතාවක් නැතුව වීඩියෝ එක ගෙනල්ලා තියෙනවා. සාමාන්‍යයෙන් අපි මම මීට කලින් කරලා තියෙනවා ටැටූ නීඩල් ගැන වීඩියෝ එකක්. මේකත් වැදගත් වෙනවා අනිවාර්යෙන්. මේකෙන් කරන්නේ කොටස් දුරට ටැටූ මැෂින් එක ක්‍රියාකාරීත්වය කියන එක තමයි මම අද ඔකට කියලා දෙන්නේ. ඒකයි මැෂින් වල අතර තියෙන වෙනස්. සාමාන්‍යයෙන් කොයිල් මැෂින් එකක් අතර තියෙනවා ලයිනර් මැෂින් සහ ෂේඩින් වලට වෙනම ෂේඩ් වලට වෙනම මැෂින් තියෙනවා. ඒ අමතරව සාමාන්‍යයෙන් අපි ෂේඩ් මැෂින් එකක් පාවිච්චි කරද්දී මේ තියෙන ෂේඩ් මැෂින් එකක් ඩ්‍රැගන් හොක් එකකින් ෂේඩ් මැෂින් එක මේ තියෙන්නේ. ඒකවල මේ මැෂින් එක 10 wrap coil තමයි තියෙන්නේ. දැන් සාමාන්‍යයෙන් මැෂින් වල තියෙනවා මෙන්න මේ coil එක. මේ coil එකේ තියෙනවා wrap. කියන්නේ සාමාන්‍යයෙන් 8 10 12. එතකොට මේ wrap වල සාමාන්‍ය wrap ප්‍රමාණය වැඩි වෙන්න මැෂින් එකේ තියෙන බලය වැඩි වෙනවා. ඊට අමතරව දැන් මෙතන මේ දෙකක් තියෙන මගේ ලයිනර් මැෂින් එකකුයි ෂේඩ් මැෂින් එකකුයි තමයි තියෙන්නේ. මේ මැෂින් වල මේ wrap එක තමයි කියන්නේ අපි 10 wrap coil 8 wrap coil කියලා මේකට තමයි අපි කියන්නේ. ඊට අමතරව සාමාන්‍යයෙන් අපි ටැටූ මැෂින් එක ක්‍රියාකාරීත්වය මම ඔයාලට මේ සයිඩ් එකේ දාන්නම්කෝ. මෙතන මම දාන්නම් ඔකට බලා ගන්න පුළුවන් සාමාන්‍ය ෆොටෝ එකක්. ඒ ෆොටෝ එකෙන් දැනගන්න කොහොමද මේ මැෂින් එක තියෙන වෙනස්කම් සහ කොහොමද මේ මැෂින් එක ක්‍රියාකාරීත්වය කියන්නේ. ඊට අමතරව අපි මේ මැෂින් වලට වඩා දැන් එන මැෂින් ගොඩක් ඒ කියන්නේ පෙන් මැෂින් ඊට අමතරව රොටරි මැෂින් තමයි ගොඩක් පාවිච්චි වෙන්නේ. නමුත් මේ මැෂින් එක තියෙන බලය වැඩි අර මැෂින් එකට වඩා. ඒ වුණාට අර ඊට අමතරව මේකේ තියෙන සවුන්ඩ් ප්‍රූෆ් ගතිය වැඩි වෙනවා දැන් එන මේ පෙන් මැෂින් එක රොටරි මැෂින් එක. මේ වගේ ටිකක් සද්ද වැඩි. සාමාන්‍යයෙන් අපි ටැටූ මැෂින් එක මේ වගේ මැෂින් එක සාමාන්‍යයෙන් ලයිනින් වර්ක් කරද්දී සාමාන්‍යයෙන් 6 වෝල්ට් 10 වෝල්ට් වගේ අතර තමයි වැඩ කරන්න ඕනේ. ඊට අමතරව අපි සාමාන්‍යයෙන් ෂේඩින් මැෂින් එකකට වඩා ලයිනින් මැෂින් එක වැඩ කරන ක්‍රියාකාරීත්වය ටිකක් වේගවත්. ඒ කියන්නේ ලයින් මැෂින් එකකින් වෙන්නේ අපේ හැම ඒ කියන්නේ හැම පලාගෙන ලයින් එක වදින එක තමයි වෙන්නේ. ෂේඩින් මැෂින් එකකින් වෙන්නේ සාමාන්‍යයෙන් ෂේඩින් එක ඒ කියන්නේ K සිට 7ක් වෙනකන් සාමාන්‍යයෙන් ලයින් මැෂින් අපි පාවිච්චි කරන්නේ. ඊට අමතරව පාවිච්චි කරන කටු මම ඔකට මේ කියන්නේ නීඩල් ගැන වීඩියෝ එකක් මම කරා. වීඩියෝ එකේ ලින්ක් එක මම මෙන්න මෙතන දාන්න. මෙන්න මෙතන. මේක ටික් කරලා බලන්න. ඒකෙත් තියෙනවා මේ මම ඒ ගැන කියලා දීලා තියෙනවා. ඊට අමතරව මේ මැෂින් වල තියෙන ක්‍රියාකාරීත්වයෙන් බැලුවොත් අර සාමාන්‍යයෙන් ලයිනින් මැෂින් එකක් යන වේගය වැඩි. ෂේඩින් මැෂින් එකක් ඇවිල්ලා සාමාන්‍යයෙන් වේගය අඩුයි. මීට වඩා වේගය අඩුයි. ඒකයි තියෙන වෙනස්කම් කිව්වොත්. ඊට අමතරව 10 wrap coil ටික මම කියලා දුන්නා. ඒක මතකතුව හොඳට බලාගන්න මම කියලා තියෙන එක. මම ඒකේ අනිවාර්යෙන් ෆොටෝ එකක් මෙතනින් දාන්න. ඊට අමතරව අපි පෙන් මැෂින් එකයි රොටරි මැෂින් එකයි වෙනස බලමු අපි ඒක. උකෝ ස්ටයිල් එකේ රොටරි මැෂින් එක. සාමාන්‍යයෙන් කොට පෙන් මැෂින් එකක් දැකලා තියෙන. පෙන් මැෂින් එකත් මේ වගේම මැෂින් එකක් තමයි. ඒ දෙක අතර ගොඩක් වෙනසක් නැහැ. මොකද මේකේ සවුන්ඩ් ප්‍රූෆ් ගොඩක්. එතකොට මේකේ නීඩල් එක දාන්න තියෙන්නේ මේ හරියට. ඒකෙන් තමයි නීඩල් එක දාන්න තියෙන්නේ. ඊට අමතරව කොයිල් මැෂින් එක අපි නීඩල් දාන හැටි මම ඒකත් කලින් වීඩියෝ එක මම කියලා දුන්නා. කොහොමද මැෂින් එක සෙටප් කරන්න කියලා. ඒකත් මම දාන්න ලින්ක් එක මෙන්න මෙතන. ටික් කරලා බලා ගන්න.
අපි එතකොට සාමාන්‍යයෙන් රොටරි මැෂින් එකක් පෙන් මැෂින් එකක් කොයිල් මැෂින් එකක් පාවිච්චි කරද්දී ගොඩක් අය මගෙන් අහලා තියෙන ප්‍රශ්නයක් තමයි මේක ඔරිජිනල්ම වෙන්න ඕනේද කියන එක. නෑ එහෙම නෙවෙයි. සාමාන්‍යයෙන් ටැටූ එකක් රඳා පවතින්නේ ටැටූගේ ආටිස්ට්ගේ ෆීඩ්බැක් එක මත. කියන්නේ යා කරන ටැටූ මැෂින් එක ක්වොලිටි වුණාට මදි. තමන් ක්වොලිටි වෙලා ඉන්න ඕනේ කරන ආටිස්ට් හොඳ වෙන්න ඕනේ කියන එක මම නම් අනිවාර්යයෙන් රෙකමන්ඩ් කරනවා. මැෂින් එකේ නෙවෙයි තියෙන්නේ මැෂින් එකක් ඕනේ. නමුත් ඒ වුණාට අපි සාමාන්‍යයෙන් ටැටූ එකක් දැන් මුලින්ම ඉගෙන ගන්න අයට සාමාන්‍යයෙන් එහෙම ඔරිජිනල් මැෂින් එකක් කියලා ඕනේ නැහැ. සාමාන්‍යයෙන් මේ වගේ මැෂින් එකකින් ගොඩක් දුරට අපිට අපේ වැඩේ කරගන්න පුළුවන් හරියට. ගොඩක් අය දැන් සෑහෙන ගාණක් වියදම් කළා. ඒ කියන්නේ ඔය US වලින් ගෙනල්ලා එහෙම කියලා ඕනේ. සාමාන්‍යයෙන් අපි දැනට අපිට ටැටූ එකක් කරන්න සාමාන්‍යයෙන් සමහරක් දැන් ගොඩක් දුරට ටැටූ එකක් පටන් ගත්තී එකවරම මම ඒවා ගැන අනිවාර්යෙන් ටියුටෝරියල් කරනවා. දැනට මුලින් ඉඳලා ස්ටෙප් බයි ස්ටෙප් මම අනිවාර්යෙන් මගේ වීඩියෝ මුල සිටම බලන්න කියලා මම හැමෝටම කියනවා. ෆලෝ කරන්න මාව Instagram, Facebook අනිවාර්යෙන් ෆලෝ කරන්න. මගේ channel එක subscribe කරලා තියාගන්න. ගොඩක් වැදගත් වෙන දේවල් අනිවාර්යෙන් මම ඉස්සරහට ඉදිරියට කරනවා. එතකොට මැෂින් එකක් අපි ගන්නකොට ඔරිජිනල් වෙන්න ඕනේ නැහැ. ඒක එක්කනාගේ මත. අපි සාමාන්‍යයෙන් ටැටූ එකක් කරන්න කලින් හොඳට ස්ටඩි කරගෙන ඉන්න ඕනේ. කොහොමද මේ ටැටූ එකක් කරන්න කලින් අපි මොනවද දැනගන්න ඕනේ. ඊට අමතරව මොන වගේ දේවල්ද අපි මේ ටැටූ මැෂින් වලට පාවිච්චි කරන්න ඕනේ. එතකොට කොහොමද අපි නීඩල් එකක් ගැන එතකොට අපි මැෂින් එකක් ගැන සාමාන්‍යයෙන් බේසික් කරුණු දැනගෙන හිටපුවම අපිට ටික කාලයක් යනකොට කොහොමද මේක කරන්න කියන එක අපේ ඔළුවට එනවා අනිවාර්යයෙන්ම. ඊට අමතරව තමයි අපි මේ කොයිල් මැෂින් වලයි මේ රොටරි මැෂින් වලයි පෙන් මැෂින් වලයි අතර තියෙන වෙනස්කම් බැලුවොත් අරගේ තියෙන වෙනස්කම ඇවිල්ලා දැන් එන රොටරි පෙන් මැෂින් වල තියෙන වෙනස්කම ගොඩක් දුරට සවුන්ඩ් ප්‍රූෆ් එකයි. ඊට අමතරව සාමාන්‍යයෙන් මේ කොයිල් මැෂින් එකට වඩා දැන් ගොඩක් හොඳට දියුණු තත්ත්වයෙන් පෙන් මැෂින් එනවා. ඒක නිසා මේ කරුණු ටික හොඳට දැනගෙන හිටපුවාම අපිට ටැටූ එකක් කරන්න හොඳට මැදි. ඊට අමතරව කියන්න ඕනේ මගේ Facebook page group එකක් තියෙනවා. ඒක අනිවාර්යෙන් පුළුවන් නම් ටැටූ ඉගෙන ගන්න අය කැමති නම් අනිවාර්යෙන් join වෙන්න. මම ඒකේ link එකක් අනිවාර්යෙන් comment section එකේ දාලා තියන්නම්. මගේ Instagram follow කරන්න, Facebook අනිවාර්යෙන් මම link එක description එකේ දාලා තියෙනවා. මුලින්ම කියන්න ඕනේ වීඩියෝ එක බලපු හැමෝටම ගොඩක් ස්තුතියි. මගේ දිල්ෂාන් ටැටූ YouTube channel එක subscribe කරලා තියාගන්න. ඊට පැත්තේ තියෙන bell icon එක click කරලා තියාගන්න. මොකක් හරි අලුතින් වීඩියෝ එකක් දැම්මොත් ඒක අනිවාර්යෙන් ඔකට notification වෙන නිසා මාව follow කරන්න Instagram, Facebook මම අලුතින් හදලා තියෙනවා Facebook group එකක්. මම ඒකේ link එක description එකේ දාලා තියන්නම්. ටැටූ ඉගෙන ගන්න ආසයට වැදගත් වෙයි කියලා හිතනවා නම් අනිවාර්යෙන් group එකට join වෙන්න. මොනවා හරි අඩුපාඩුවක් තියෙනවා නම් comment section එකේ comment එකක් දාන්න අමතක කරන්න එපා. මගේ වීඩියෝ එක share කරන්න. අපි එන නැවත වීඩියෝ එකකින් හමු. සුබ දවසක්.